ආයුබෝවන් යාළුවනේ, මං ඔයාලට කලින් වීඩියෝ එකේ කිව්වා අද මේ WhatsApp channel එකේ රිවිව් එකක් කරනවා කියලා. අද මුවන් නෑ අද අපේ මේ channel එකේ ඇඩ්මින්, මේ ඒක නිසා WhatsApp එකේ රිවිව් කරන්න වෙන්නේ නෑ. ඒ නිසා අපි අද මේ මං අර සතියකට එක වීඩියෝ එකක් කර දානවා කිව්ව නිසා වීඩියෝ එකක් කරනවා. Facebook review එකක් කරන්නේ. කොණ්ඩේ කැපුවා. මේ උඹලට පොඩ්ඩක් කිති කැවෙන්න මාව අපතෙක් වගේ පේන්න පුළුවන් විදිහට කොණ්ඩේ කැපුවා. දැන් කරන්න දෙයක් නෑ හරි වේදනයි මට. රිදෙනවා. අවුලක් නෑ. අපි යමු වීඩියෝ එකට. ආ පැටියෝ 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 කොහොමද? පළවෙනි පෝස්ට් එක ගන්නේ කොටාගේ පේජ් එකෙන්. මොනවද මුත්ති මොකද කරන්නේ? උඹට වැඩක් නෑ මුත් උඹගෙන් ෆෝන් එක ඔබපන්. ෆෝන් එක. මරු ඒක. අඩු ගඤ්ඤ නේ බං. ගඤ්ඤ බලයක් තියෙන. Google Map එකෙන් පාර බලන් ගියා. අපිටත් ඒ වගේ වැඩක් වෙලා තියෙනවා මං පස්සේ කියන්නම්. අම්මේ Ici Yo Macumba. Prévenez la gendarmerie nationale. සද්ද වැඩි. Cette prisonnière est en danger de mort sur le yacht Albacora. Je répète. සුපිරි වණ්ඩියේ යනවා මචං. කිසි අවුලක් නෑ. අඩෝ කැලෙන් යන්න බෑ. Heureusement que je connais les raccourcis. ඔන්න මචං ඩ්‍රයිවිං. කැලේ කඩාගෙන යන වෙනවා දැන්. ඉවරයි මචං. අඩෝ තව යනවා ගියාම. කවීරයක් වගේ යනවා. අපි එහෙම ගියා නම් මැරෙනවා මචං. අනිත් වාහන වල එන උන්ගේ පොකු රත් වෙනවා ඉතින්. T'es sympa. කැලේ කඩාන් යන්න මේ බලන්න. ආ කැඩුනව. තව යනවා ගියාම. බ්‍රේක් ගහගෙන යන්න. ඒකේ එන්ජින් එක ඉස්සරහද බං තියෙන්නේ? ඔව්. මරු වාහනයක්. වටපිටේම ඔක්කොම ඉවරයි. රෙඩ් ලයිට් අදාළම නෑ ඔය. Ça y est, j'arrive, j'arrive. Youhou, ouais, j'arrive, ouais. පාක් කරා මචං. Nice. අපි බලමු මේකේ කමෙන්ට් මොනවාද කියලා. හොඳ කමෙන්ට් ඇති. අම්මට සිහිනේ තියෙන බඩු කෑල්ල. ඇයත් නොදන්නීය ඇය යන මානය උන් හිටි තැන් මත කය අඩමානය. ඇයත් නොදන්නීය ඇය යන මානය උන් හිටි තැන් මත කය අඩමානය. පාර කියන්නේ කෙලෙසද මාහට ඇයටද පාරක් ඇති නැති ගානේ. මං මුලාවේ පාර හොයාගෙන අසරක් අසමින් යන ගමනේ. මං මුලා වූ සමනලියක ගෙන පාර අසා තිබුණේ. මචං Google Map වලින් මේ බලන් යනකොට ඔය වගේ සිද්ධි වෙන එක සාමාන්‍ය දෙයක්. අපිටත් එහෙම කේස් එකක් වුණා. මේ අපි ගියා මචං කොහෙද ලිප්ටන් සීට් නේ? ලිප්ටන් සීට් ගියා. Google අපි පාර දන්නේ නෑ Google Map එක දාගෙන ගියේ. උඹ කියන්නේ මචං එහෙම ගිහිල්ලා අන්තිමට පාරවල් වලින් අස්සෙන් අස්සෙන් ගිහිල්ලා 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 අන්තිමට මචං අලි නාවන්න පුළුවන් තරමේ වලවල් තියෙන පාරකට වැටුනේ. ඊට පස්සේ කොහොම හරි වීල් එකෙන් අපි බැහැලා වීල් එකේ ගියේ. වීල් එකෙන් බැහැලා මේ වීල් එක දෙපැත්තෙන් අල්ලගෙන හිමීට බස්සලා වලවල් වලින් දාලා අරන් ගියා. ආයෙ යන්නේ නෑ මචං. Google Map එකෙන් බලාගෙන ලිප්ටන් සීට් යන්න බෑ කාරුවත්. ලිප්ටන් සීට් යනකොට හපුතලේ පැත්තෙන් පලයන්. අපි අර පූනාගල පැත්තේ පාරක ඔය Google Map එකේ කේස් එක කියන්නේ බං ළඟම පාර පෙන්නන්නේ. එතකොට මේ ළඟම පාර තමයි හොඳම පාර. හරි ලස්සනයි very good. මේ මචං මට මෙහෙම කේස් එකක් තියෙනවා මචං. මේ පිටක් කෑවේ නැත්තම් නිකන් කෑවේ නෑ වගේ බං. පිටක් කාලා අපි වැඩේ පටන් ගමු. මේ මචං මේ මං දිහා බලලා මේ හිනා වෙන්න එපා. මිනිස්සුන්ට තමයි විපත් සිද්ධ වෙන්නේ. මේ මගේ කොණ්ඩේ ගියා බං. මේ කොණ්ඩේ යන්න පටන් ගත්තට පස්සේ මේ දරාගෙන ඉන්න බෑ, හරි වේදනයි මට. ඒ නිසා මේ කොණ්ඩේ කපලා දැම්ම වැවෙන කොණ්ඩේ නේ බං. ඕක තව ටික දවසකින් වැවෙනවා. ඊට පස්සේ වැවුනට පස්සේ කෙලින්ම කපන ඩොංකි කට් එක. ආයේ මොකුත් නෑ. ගමේ උන්ට ඇඬිල්ල. ඔය ගමේ චීත්ත ටිකක් ඉන්නවා මචං. මේ උන්ට මගේ කොණ්ඩේ තමයි තියෙන ලොකුම ප්‍රශ්නය. හරිද? උන්ට කන බොන ප්‍රශ්න නෑ. මේ ඒ කිසි වෙන මොකුත් ප්‍රශ්නයක් නෑ. මේ දකින දකින තැන අහන්නේ මේ කොණ්ඩේ කපන්නේ නැද්ද? ඇයි එහෙම කොණ්ඩේ වවාගෙන ඉන්නේ? කෙල්ලෙක් වගේ ඉන්නේ. ඇයි කොණ්ඩේ වවන් ඉන්නේ? උන්ට ඒක තමයි ප්‍රශ්නේ. හරිද? වෙන කිසි ප්‍රශ්නයක් නෑ. උන්ට කන්න බොන්න ප්‍රශ්න නෑ. ගෙදර රෙන්ද ලැට් එක නැතත් මගේ කොණ්ඩේ ගැන හොයන්න ඕනේ. හිටපන් මචං. මේක පැත්ත හොයාගන්න බෑ. මේ පැත්තද බං? අපි බලමු ඊළඟ පෝස්ට් එකට යන්. ඔකපතන ගොවි සමිතියේ නව නිපැයුම් දැක්ම වෙනුවෙන් සාසා මේ සාසා වේරං හින ජනප්‍රියයි නේ බං. ඌ නව නිපැයුම්මයි හොයාගන්නේ. සාසා වේරංග අයියා පොළවේ ගුවන් වතුරේ මොකා? පොළවේ ගුවනේ වතුරේ යන්න පුළුවන් විදිහට හදපු තුන් සකරිය ටෙක්නොලොජිය. ආතල් අන්ත ගෲප් එකේ පෝස්ට් එකට යනවා. මම මොකක් හරි අලුකුත් තෙරු වැඩක් කරම අපේ අම්මා. තෝ හැදෙන්නෙත් මහ එකා විදියටම. පාඩුවේ සාල්ට වෙලා ප්‍රවෘත්ති බලන තාත්තා. නව ඩිංගිලා වැඩ කරන්න. Daily Engineering 2000 years ago today. මේක නම් සිරාම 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 සිද්ධිය මචං. ඒ කාලේ මචං නිකම්ම කම්කරුවෝ, දැන් උපාධිලත් කම්කරුවෝ. තොප්පිය දාගෙන වැඩ කරන්නේ. අපි දැන් ඊළඟට පොඩ්ඩක් හිටපන් කෑ ගහලා එන්නම් අමාරු කරා. තුම්පනේ ගෲප් එකේ දාලා තියෙන වීඩියෝ එකක් නේසර නේසර නේසර. ඔය නේසර. අරුව නෙදි. ඔය වගේ එකට යනකොට කලින් දවසේ රෑ නිදාගෙන වර. ඇනේ හට්ටියේ. ඇයි ඇනේ හට්ටියේ? ගර්ල්ෆ්‍රෙන්ඩ් මහ රෑ කෝල් කරලා මම කටුස්සෙක් වුණොත් ඔයා මගේ කරේ රත්තරන් මදිනවද බබා කියලා ඇහුවම මරන් ඉඳ හිටියා මම. කටේ වාදුව. අපි කවුද? ගෑනු ළමයි. අපි නානවද? නෑ. ඔය ගෑනු නාන්නේ නෑ නේ බං. Ew! Dude! What the fuck? අපි වගේ නාලා කරලා පිරිසිදුවට ඉන්න ඕනේ. Okay. කවුරු හරි TV එකේ සද්දේ ඔත්ති ඉලක්කමට දාලා තිබුණා. ඉක්මනින් ඔබ ඉලක්ක ඉලක්කමකට දානවද? මගේ හිතට හරි නෑ. අඩෝ මටත් ඒ සීන් එක තියෙනවා බං. අර මේ 31 37 21 ඔය වගේ ඒවා සෙට් වෙන්නෙම නෑනේ. 30 32 34 ඒවා තමයි සෙට් වෙන්නේ. ආතල් මීම් සන්ධානය. අපේ ළමයාගේ ලකුණු 100න් 7ක් හම්බ වුණේ මොකක්? අපේ ළමයාගේ ලකුණු 100න් 7ක් හම්බ වුණ ගෙදර දිහා බලන් ඉන්න. ඒක ඊයේ කරලා දුන්න අපි දෙන්න. යකෝ අම්මයි තාත්තයි කරලා තියෙන ලකුණු 100න් 7යි හම්බ වෙලා තියෙන්නේ. කොහොමද කියවන්කෝ පොඩි එකා කරන්නේ? මේ හරියන්නේ නෑ යාළුවනේ. මේ අපේ උක්කුවා කට්ටි බැන බැන ඉන්නවා. මේ ඌව ගෙන්න ගන්න ඕනේ කොහොම හරි වීඩියෝ එකට. මේ WhatsApp channel එක රිමූව් මේ රිව්යු කරනකොට ඌව කොහොම හරි ළඟ තියාගන්න රිව්යු කරන්න ඕනේ. මොකද සමහර හිනා යන්නේ නැති පෝස්ට් තියෙනවා දාලා ඒ හැම පෝස්ට් එකකටම ටොක්ක ගහන එකට ඉන්නවා. හරියට හරි යාළුවනේ බඩු කැල්ලක් හම්බුණා. මේ ඉන්නේ අපේ නුවන් කුමාර අයියා. දැකලා නැති අය බලා ගන්න. FB එකේ නම සර්ච් කරලා ඇඩ් මොකක් හරි ඇඩ් ෆ්‍රෙන්ඩ් හරි මොකක් හරි මගුලක් දාගන්න. ඇඩ් ෆ්‍රෙන්ඩ් නේද මං ඒකට කියන්නේ? අන්න රික්වෙස්ට් නේ. අන්න රික්වෙස්ට් එකක් දාන්න. මේ ඉන්නේ නුවන් කුමාර අයියා. දැකලා නැති අය බලා ගන්න. අඳුරගන්න. නම මතක තියාගන්න, මූණ මතක තියාගන්න. ළඟදීම WhatsApp channel එකේ මේ වීඩියෝ එකක් එනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. නොටිෆිකේෂන් එක ඔන් කරන්න. එදා මට කොටා වෙන්න නේ බං ඒක වැරදියට කිව්වද. නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න. මේ අපේ පරණ වීඩියෝ බැලුවේ නැත්තම් චැනල් එකේ තියෙනවා ප්ලේලිස්ට් දෙකක් තියෙනවා. වීඩියෝ දෙකයි ප්ලේලිස්ට් දෙකයි මචං. ඒවත් බලලා තියාගන්න, මේ ජීවිතේට ඕනි වැදගත් වෙනවා. චැඩ් ඩොරන්ගේ සුපිරි ග්‍රූප් එක. බබා මේක අපිට මාසෙකට විතර නවත්තලා බැරි වුණා. මේක අපිට මාස මොකද්ද බං ඒ කියලා තියෙන්නේ? මේක අපිට මාසෙකට විතර නවත්තලා ආයෙ පටන් ගමු. ඇයි ඒ? මගේ ඇඟට හරි අමාරුයි. මේ දවස්වල හැමදේම එපා වෙලා තියෙන්නේ. නින්ද යන්නෙත් නෑ. ඇඟේ අමාරුව නෙමෙයි උඹට. මොළ අමාරුව. පලයන් යන්න. ඒත් මම පණ පිටින් සඳවාලි. මොන වතුර බං? උගේ ආත්මෙ ගියා බං. වෙන්නේ ඒව. කොහොමද කැරියගේ ඩොග්ස්? බල්ලන්ටත් බලු වැඩ වෙනවා බං. යූරියා. අඩෝ අර කකුල වුණා. 武当王也拜见老天师。 ඕකේ නං ඇට දෙක පුට්ටු වෙන්නේ නැති ගැම්මක් අරන් පැන්නේ.